දවසක් වේවා සියලු දෙනාට. ට්‍රිකල් ඇන්ඩ් ට්‍රොනික් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ L298n motor drive එක පාවිච්චි කරලා කොහොමද motor දෙක පහසුවෙන්ම control කරගන්නේ කියලා. ඊට කලින් පුංචි ඉල්ලීමක් කරනවා. තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. හරි. අපි උපාංගයක් පාවිච්චි කරන්න කලින් අපි ඒකේ කොහොමද පාවිච්චි කරන්න කියන එක දැන ගැනීම අනිවාර්ය වෙනවා. මොකද ඒක උපාංගයේ කල්පවත්මටත් අපි මේක වැඩ කරන විදුලියත් එක්ක අපේ ආරක්ෂාවටත් ඉතින් හොඳයි. ඊළඟට අපි බලන්න ඕනේ මේක කොහොමද මේක නිර්මාණය වෙලා තියෙන්නේ කියලා. මම මේකේ මේ තියෙන පොඩි components ගැන විස්තර කිරීමක් කරන්න. මේකේ මේ ප්‍රධාන උපාංගයේ විදිහට පාවිච්චි කරලා තියෙනවා L298n කියන IC එක. ඉතින් මෙන්න මේ IC එකෙන් තමයි මේක සම්පූර්ණයෙන්ම control වෙන්නේ. ඊළඟට ඔයගොල්ලන්ට පේන්න තියෙනවා මෙන්න මේ connectors දෙක. මෙන්න මේ connectors දෙකත් එක්ක තමයි මෙන්න මේක අපි motor සම්බන්ධ කරන්නේ. මේ motor දෙකයි මේකේ control කරන්න පුළුවන්. මේ control කරන්න පුළුවන් motor දෙක සම්බන්ධ කරගන්නේ මෙන්න මේ connectors දෙකට. ඊළඟට අපි මේක ඉස්සරහා පැත්තට આવොත් එහෙම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට pin තුනක connect එකක් සම්බන්ධ කරලා තියෙනවා. මෙන්න මේ pin තුනේ connectors එකේ මෙන්න මේ පැත්තේ මෙන්න මේ තියෙන pin එක 12 volt pin එක. ඉතින් මේකට මෙන්න මේ pin එකෙන් තමයි මෙන්න මේ motor drive එකට අවශ්‍ය supply එක අපි ලබා දෙන්නේ මෙන්න මේ pin එක හරහා. ඊළඟට මෙන්න මෙතන තියෙනවා මැද pin එක. මෙන්න මේ මැද pin එක තමයි ground එක. ඉතින් supply එකේ ground එක සම්බන්ධ කරන්නේ මෙන්න මේ pin එකට. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා 5 volt pin එක. මෙන්න මේක ගැන අපි විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. මෙන්න මේ 5 volt pin එක අපි මේක සම්බන්ධ කරගත්තාන් පස්සේ supply එකට මෙන්න මේ 5 volt pin එක output pin එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් මේක කොහෙදද අපිට ප්‍රයෝජනවත් වෙන්නේ? මෙන්න මේක ප්‍රයෝජනවත් වෙනවා අපිට අපි Arduino board එකකට supply එක දෙන්න ඕන. සාමාන්‍ය Arduino board එක 5 volt supply එකකින් වැඩ කරන්නේ. ඉතින් මෙන්න මේකෙන් අපිට output එකක් අරගෙන ඒක අපි Arduino board එකට සම්බන්ධ කරලා Arduino board එකට අවශ්‍ය supply එක ලබා දීමේ හැකියාව තියෙනවා. Arduino board එකේ ground එකත් නෙමෙයි මැද pin එකට සම්බන්ධ කරන්න. ඊට පස්සේ මම මේ ඉස්සරහා තියෙන pin set එක ගැන කතා කරන්න. මෙන්න මේ දෙපැත්තේ pin දෙකක් තියෙනවා. මේ දෙපැත්තේ තියෙන pin දෙක මේ motor එක rotation speed එක control කරන්න සම්බන්ධ කරගන්න. අද අපිට වැදගත් වෙන්නේ මේ මැද තියෙන pin 4. මෙන්න මේ pin 4 ගත්තම මෙන්න මේ pin 4 in 1 in 2 in 3 in 4 කියලා මේ in 1 in 2 සම්බන්ධ වෙන්නේ මේ motor එකත් එක්ක in 3 in 4 මේ motor එකත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඉතින් මෙන්න මේ pin වලින් තමයි මේ board එකට data අරන් එන්නේ. කොහොමද වැඩ කරන්න ඕනේ, motor එක මොන පැත්තටද rotation එක කරන්න ඕනේ කියන data එක අරන් එන්නේ. අපේ board එක හරහා data එක අරන් එන්නේ මෙන්න මේ pin වලින් තමයි. ඉතින් අපි බලමු කොහොමද මේ අපේ අද කතා කරන motor එකක rotation එකේ side එක වෙනස් කරගන්න කොහොමද කියන එක කරන්න කොහොමද මේකේ connection එක දාගන්නේ කියලා අපි ඊළඟට බලමු. මේ තියෙන්නේ motor දෙකෙන් එන cable දෙක. ඉතින් අපි මේ දෙක අපේ motor drive එකත් එක්ක සම්බන්ධ කරගමු. හරි. ඔන්න ඔය විදිහට මම ඔයාලට බලා ගන්න පුළුවන් motor in 1 into motor out 1 out 2 side එකට මෙන්න මේ පැත්තේ motor මේ පැත්තේ motor සම්බන්ධ කරගත්තා out 3 out 4 කියන connectors වලට. හරි, ඊළඟට අපි බලමු කොහොමද supply එක මේකට සම්බන්ධ කරගන්නේ කියලා.
හරි මේකට සප්ලයි එක දාගන්න අපි මම මේ වගේ පොඩි වයර් කෑල්ලක් සම්බන්ධ කරගන්න මම සූදානම් කරගත්තා. මම මේකේ කොළ පාට එක අපි ග්‍රවුන්ඩ් එකට කහ පාට එක අපි පාවිච්චි කරමු 12 වෝල්ට් සප්ලයි එකට. අපි මේ දෙකත් මෙන්න මෙතන සම්බන්ධ කරගමු. හරි ඔන්න ඔය විදිහට තමයි අපි සම්බන්ධ කරගන්නේ. මේක වැඩ කරන්න නම් අනිවාර්යයෙන් ප්‍රෝග්‍රෑම් එක ලියා ගන්න ඕනේ. අපි ඊළඟට බලමු කොහොමද මේකට ප්‍රෝග්‍රෑම් එක ලියාගන්නේ. ඊට පස්සේ ඒක අපි Arduino board එකට අප්ලෝඩ් කරලා Arduino board එකත් එක්ක කොහොමද අපි motor drive එක සම්බන්ධ කරගන්නේ කියලා ඊළඟට බලමු. හරි අපි බලමු කොහොමද Arduino board එකත් එක්ක අපේ motor drive එක සම්බන්ධ කරගන්නේ කියලා. මම කිව්වා ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාදී මේක අඳුනනකොට මෙන්න මේ පින් හතර තමයි අද අපිට ප්‍රයෝජනවත් වෙන්නේ. මේ දෙපැත්තේ පින් දෙක ප්‍රයෝජනවත් වෙන්නේ නැත්තේ මේ දෙපැත්තේ පින් දෙක පාවිච්චි කරන්නේ ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්න. මේ මැද පින් හතර තමයි මේකේ රොටේෂන් එකේ ඩිරෙක්ෂන් එක වෙනස් කරගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා පළවෙනි පින් එක මේ පින් හතරේ පළවෙනි පින් එකට මම IN1 පින් එකට ජම්පර් කේබල් එක සම්බන්ධ කරගන්නවා. ඒක මම Arduino board එකේ දෙවෙනි data pin එකට සම්බන්ධ කරගන්න. මේ විදිහට පිළිවෙලට අපි data pin ටික සම්බන්ධ කරගමු. IN2 එක තුන්වෙනි pin එකටත් මේ IN1 IN2 කියන්නේ මේ out1 out2 කියන motor එකට සම්බන්ධ data line දෙක. ඊට පස්සේ අපි මෙන්න මේ data line එකට මේ motor එකට අදාළ data line එක දාගමු. ඒකේ තියෙන IN3 line එක තුන්වෙනි නේ සමාන හතරවෙනි data pin එකට සම්බන්ධ කරගමු board එකේ. ඊට පස්සේ තව jump එකක් අරගෙන IN4 එක අපි සම්බන්ධ කරගමු. IN4 එක සම්බන්ධ කරගමු. පස්වෙනි data pin එකට. හරි. ඔන්න ඔය ටික තමයි අපිට කරන්න තියෙන්නේ data pin ටික සම්බන්ධ කරගන්න board එකත් එක්ක. තව චූටි දෙයක් කරන්න තියෙනවා. මේකෙදී අපි සම්බන්ධ කරගමු අපේ Arduino board එකේ ground එකයි මේ motor shield එකේ ground එකයි එකට සම්බන්ධ කරගන්න ඕනේ. මම මේ Arduino board එකේ ground එක තියෙන තැනකට සම්බන්ධ කරගෙන ඒක මෙන්න මෙතනට plug කරගන්නවා. පොඩ්ඩක් අපි ඉස්සෙල්ලා සම්බන්ධ කරගත්ත එක ටක් අයින් කරලා නැවතත් එතනටම සම්බන්ධ කරගන්න තියෙනවා. මම මේකේ කනෙක්ෂන් ඩයග්‍රෑම් එක ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයගොල්ලන්ට එතනින් බලා ගන්න පුළුවන් කොහොමද මේක හරියටම සම්බන්ධ කරගන්නේ කියලා. ඔන්න ඔය විදිහට තමයි කනෙක්ෂන් ටික දාගන්න තියෙන්නේ. ඊළඟට අපිට තියෙන්නේ කොහොමද මේකට ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ කියලා. මම ඒකත් විස්තර සහිතව ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. අපි ඒකට යමු. හරි. ඔයගොල්ලන්ට පේන්න තියෙනවා ටේබල් එකක්. මෙන්න මේ ටේබල් එකේ තියෙන විදිහට තමයි මේ motor drive එකේ තියරි එක වැඩ කරන්නේ. අපි බලමු කොහොමද මේක විස්තර කරන්න කියලා. මේකේ ඔයගොල්ලෝ හිතන්න මේ input 1 input 2 කියන්නේ එක motor එක අපි සම්බන්ධ කරගත්ත data line දෙක. ඔයගොල්ලෝ මතකද අපි Arduino board එකත් එක්ක සම්බන්ධ කරගත්ත motor drive එක. එතන input 1 input 2 කිව්වේ එකම motor එකේ data line දෙක. ඉතින් මෙහෙම ගත්තම මේ input 1 එක අපි බලමු මේ පළවෙනි තීරුවේ input 1 එක input 2 එක කොහොමද වැඩ කරන්නේ කියලා. පළවෙනි තීරුවේදී input 1 එක low කරනවා. ඒ වගේම input 2 එකත් low කරනවා. එතකොට motor එක වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ rotate වෙන්නේ නැහැ. ඊළඟට අපි දෙවෙනි තීරුවට එනවා. දෙවෙනි තීරුවේදී මොකද වෙලා තියෙන්නේ? motor එක අපි input 1 එක high කරලා input 2 එක low කරලා දීලා තියෙනවා. එතකොට මෙන්න motor එක forward කරගෙන පටන් ගන්නවා. ඊළඟට බලමු තුන්වෙනි ඉවරේදී මොකද කරලා තියෙන්නේ කියලා. input 1 එක low කරලා input 2 එක high කරලා දෙනවා. එතකොට motor එක මොකද වෙන්නේ? ආපස්සට කරගෙන ගන්නවා. ඊට පස්සේ අපි input 1 input 2 දෙකම high කරනවා. එතකොට මොකද වෙන්නේ?
මෝටර් එක ඕෆ් වෙනවා. ඕගොල්ලන්ට තේරෙනවා මෙන්න මේ විදිහට තමයි අපි මෝටර් එක ඩිරෙක්ෂන් එක වෙනස් කරගන්න ඕනේ. මෙන්න මේ තියරි එක පදනම් කරගෙන තමයි අපි ප්‍රෝග්‍රෑම් එක ලියන්න ඕනේ. අපි ඉතින් බලමු කොහොමද මේකට ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ කියලා. හරි. මේ ඔයගලන්ට පේන දේ මම ලියාගත්ත මේකේ ප්‍රෝග්‍රෑම් එක. මේකේ අපි සුපුරුදු පරිදි මුලින්ම මේකේ පින් ටික හඳුන්වලා දීලා තියෙනවා. මොන පින් ඩේටා පින් වලටද අපි සම්බන්ධ කරගත්තේ කියලා. අපි ඔයගලන්ට මතක ඇති අපි Arduino board එකේ 2 3 4 5 කියන පින් වලට තමයි IN1, IN2, IN3, IN4 කියන පින් ටික සම්බන්ධ කරගත්තේ. මෙන්න මේ IN1 කියන්නේ motor 1 එකේ පින් 1 එක. IN2 කියන්නේ motor 1 එකේ පින් 2 එක. IN3 කිව්වේ motor 2 එකේ පින් 1 එක. IN4 කිව්වේ motor 2 එකේ පින් 2 එක. හරි. ඊළඟට සුපුරුදු පරිදි අපි මේ පින් ටික මොනවද output එකක්ද input එකක්ද කියන එක void setup එකක් තුල හඳුන්වලා දීලා තියෙනවා. ඊළඟට මෙන්න මේ කොටස පැහැදිලි කරන්න තමයි මම මීට කලින් තියරි කොටසක් පැහැදිලි කරේ. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන තියෙනවා අපි motor 1 එකේ pin 1 එක high කරනවා. motor 2 එකේ pin 2 එක low කරනවා. ඔන්න ඔක මතක තියාගන්න. අපි බලමු pin 1 එක. මේ තියෙන්නේ අපි අර තියරි කොටසම motor 1 එකේ pin 1 එක high කරා motor 1 එකේම pin 2 එක low කරනවා. මොකද වෙන්නේ? motor එක forward කරගෙන. ඊට පස්සේ බලමු පහළ තියෙන්නේ motor 2 එකටත් ඒ විදිහම තමයි. motor 2 එකේ pin 1 එක high කරා motor 2 එකේ pin 2 එක low කරා. මොකද වෙන්නේ? motor එක ඉස්සරහට rotate වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ නම් කිසි වෙලාවක rotate වෙලා නවතිනවා. ඊට පස්සේ බලමු ඊළඟට ලියලා තියෙනවා digital write motor 1 pin 1 low motor 1 pin 2 high. අපි බලමු ඒක මොකද වෙන්නේ කියලා. motor 1 එකේ motor 1 එකේ pin 1 එක ඒ කියන්නේ input 1 එක low input 2 එක high. මොකද වෙලා තියෙන්නේ? motor එක backward නැත්නම් ආපස්සට කරකෙන්න පටන් ගන්නවා. ඔන්න ඕක තමයි මෙතන පාවිච්චි කරන තියරි එක. ඒකම අපි දෙවෙනි මෝටරයටත් ලියලා තියෙනවා. ඔන්න ඔච්චරයි ඉතින් මේකේ ප්‍රෝග්‍රෑම් එක ලියන්න දෙන්නේ. ඉතාමත් පහසුයි. මේක ඇත්තටම පාවිච්චි කරනවා ඔයගොල්ලෝ අපි සාමාන්‍යයෙන් Arduino කා එකක් හදනවා නම් රොබෝ කෙනෙක් හදනවා නම් මෙන්න මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් සරල ප්‍රෝග්‍රෑම් එකක් තමයි ලියා ගන්න තියෙන්නේ. ඉතින් මේක තව ටිකක් ඩෙවලොප් කරලා සංකීර්ණතාවයට පත් කර ගැනීම හැකියාව තියෙනවා. අපි බලමු මේක අප්ලෝඩ් කරලා කොහොමද අපේ වැඩේ හරියට වැඩ ගන්නවද කියලා. හරි. ඔන්න මම දැන් අපේ ප්‍රෝග්‍රෑම් එක Arduino board එකට අප්ලෝඩ් කරගෙන තියෙන්නේ. අපි බලමු motor drive එකට supply එක දීලා අපේ වැඩේ හරියටම සිදු වෙනවද කියලා. මම මේකට පාවිච්චි කරන 9 volt බැටරි කැල්ල. මෙන්න මේ බැටරිය අපි සම්බන්ධ කරගමු. මේකේ මේ කොළ පාට ලයින් එක අපේ ground එක. ඒක minus එකට තියාගන්නවා. මේක plus එකට තියාගන්න. ඕලන්ට පේනවා rotate වෙවි rotation direction එක මාරු වෙවි මේක වැඩ කරනවා. අන්න ওই විදිහට තමයි අපි L298n motor drive එක පාවිච්චි කරලා motor දෙකක direction එක වෙනස් කරගන්න. හරි. අද ඔයගොල්ලෝ දැක්ක කොහොමද L298n motor drive එක පාවිච්චි කරලා motor දෙකක අපි motor දෙකක rotate වෙන direction එක වෙනස් කරගන්න කියලා. අපි ඊළඟ දවසේ වීඩියෝ එකකින් අරන් එනවා කොහොමද මේ L298 motor drive එක පාවිච්චි කරලා motor දෙකක motor speed RPM එක control කරගන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා ඔයගොල්ලෝ ඉල්ලනවා. ඒ වගේම ඉල්ලනවා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් යටින් comment කරන්න. ඒ වගේම තව යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.